ජනප්‍රියතම ටෙලි නාට්‍ය නිළිය. 2024 ජනප්‍රියම නිළිය වුණේ සම්මානය දිනාගත්තේ දුෂේනි. 2025 දී ඒ සම්මානය දිනාගත්තේ දිනක්ෂි. දැන් 2026 වෙනකොට ඒ දෙන්නම උඩට ඇවිල්ලා. දැනුත් ඉන්නේ දිනක්ෂි, දුෂේනි. වෙන කාටවත් මේ සම්මානය දිහා බලන්න ඒ දෙන්න ඉඩ දෙන්නේ නැති පාටයි. යෞවනයේ හදවත්වලට නැවත නැවතත් ආදරණීය ලෙස ආමන්ත්‍රණය කරමින් පුංචි ගිරේ කුමරිය ලෙස වසරේ ජනප්‍රියතම ටෙලි නාට්‍ය නිළිය සඳහා හොරයි කොපෙලි සම්මානයෙන් අභිෂේක ලබන්නේ දුෂේනි නියුරංගි. මට හිතෙනවා ඔය ඇවිල්ලා ඉන්න විදිහටම දුෂේනි අද නම් ආවේ මේ සම්මානෙ ගන්නම ලෑස්ති වෙලා කියලා. මට අද විශ්වයෙන් මොකද්ද දෙයක් කිව්වා කියලා හිතුණා. ඉතින් දැනන් හිටියේ නැහැ. ඒ වුණාට සන්තෝසයි. මොකද ජීවිතය ආපහු සැරයක් පටන් ගත්තා වගේ කියලා අද හිතෙනවා. ඉතින් ඒක ආරම්භ වුණේ රයිගම් ටෙලිස් එක්ක. රවි ලියනගේ මහත්මයා බොහොම ස්තුතියි. ඒ වගේම දෙයක් කියන්න ඕනේ. මම ආපහු අර ජීවිතේ පටන් ගත්තේ ජහුටත් එක්ක. ජහුට මට දුන්නේ ආදරණීය චේතනි අක්කා, සද්ද අයියා, ඒ වගේම තමයි ශිවා අයියා. ඉතින් සමාධිට තමයි සමහර විට මේ සම්මානේ ලංකාවේ ඉන්න කාන්තාවන් ගොඩාක් දුන්නේ. මොකද සමාධි හැම කාන්තාවක්ගේ ජීවිතයක් තුළම ඉන්නවා කියලා මං දන්නවා. ඒගොල්ලෝ මට ඒක කියනවා. ඉතින් මේ සම්මානේ සමාධි වෙනුවෙන් අපි කාන්තාව හැමෝම වෙනුවෙන් මගේ තාත්තත් ඇවිල්ලා ඉන්නවා. තාත්තේ <laughs> thank you. තව එක ප්‍රශ්නයක් තියෙනවා. ලබන අවුරුද්දේ මේ සම්මානේ කාටවත්ම නොදෙන්න මොනවද ඔයාගේ තියෙන රහස්? මගේ ආදරණීය ප්‍රේක්ෂකයෝ. මට ඉන්නවා විශේෂ ආදරණීය ප්‍රේක්ෂකයෝ ගොඩාරියක්. ගොඩක් ආදරේ ඔයගොල්ලෝ හැමෝටම. ඔයගොල්ලෝ හින්දා තමයි මං අද මෙතන ඉන්නේ මේ විදියට. බොහොම ස්තුතියි මං හිස නමා ආචාර කරනවා මගේ ආදරණීය ප්‍රේක්ෂකයන් හැමෝටම. ස්තුතියි දුෂේනි.